සර් කිව්ව පෙන්නන ස්ක්‍රීන් එක අපේ මේ view එකේ ඒ අපේ ස්ක්‍රීන් එක ලොකු කරගන්නේ කොහොමද? ඒ කියන්නේ සර්ගේ ස්ක්‍රීන් එක අපිට පෙන්වන්නේ පොඩියට. ඒ ස්ක්‍රීන් එක ඩබල් ක්ලික් කරන්න එතකොට මම හිතන්නේ ෆුල් ස්ක්‍රීන් එක ගන්නවා. නෑ නේද සර්? ඈ? එහෙම නෑ. එහෙනම් ඒක දාන්නේ නැහැ. හරි. බලමු noise එකට ගියාන් පස්සේ නේද අපිට පළවෙනි එක get map වෙන අනිවාර්යෙන්. මොකද අපි හැම method එකකම අපි කරන්නේ මොකද්ද? සම්පූර්ණ ටික ගෙනත් පෙන්නනවනේ content එකට. හරි. ඒ කියන්නේ දා දවසේ දාපු ඒ කියන්නේ මේකේ වෙනස් වෙන්න පුළුවන්. මේකේ invoice කියලා අපි දැනට හදමු. මේක නමුත් එහෙම වෙන්නේ නැහැ. මේ අපි හදමු ඔකට ඒ කියන්නේ date range එකක් දාලා invoice කියලා ෆයිල් එකක් අපි ඉතින් මේ වෙලාවේ copy කරගන්න අර මේ ලේසි නිසානේ අපි මේ විදිහට හදන්නේ. let attribute invoices invoice files find out ඊපස්සේ return එක තියෙනවා. ඔයාලා දන්නවා මෙතන කහපාට වෙලා තියෙන්නේ. අපි අනිවාර්යෙන් මෙතන ෆයිල් එකක් හදලා නැහැ තාමනේ. ඔව්. ඒකත් යමු directory එකට ගියා. invoice කියලා එකක් හැදුවා. invoice හරි. ඊට අපිට ඔක ඇතුලේ අපි ගමු කාගෙන්ද ලේසි එකක් ගමුකෝ. කස්ටමර් හරියන්නේ නැහැ. කැටගරි හොඳයි. කැටගරි එක අරගෙන අපි චේන්ජ් කරමු. invoice වලට invoice හරිනේ අපි මේක වෙන වින්ඩෝ එකකට දාගමු ලේසි විදිහට. invoice හරි මේක දැන් නැතුව යන්න ඕනේ මං කරු invoice වල invoice එක. ඊට පස්සේ දැන් මෙහෙන් මේ පැත්තට front end එකට මේ front end එකට එවන list එක වෙන්නේ invoices කියලා නේද? හරි. ඔව්. දැන් අපි බලමු ওই invoices කියන එක කොහොමද මේ පැත්තේ අර මේ කැටගරි තියෙන ඒවා ටික මොකද කරන්නේ ටග් ගාලා ඒ ටික copy paste පාරක් දානවා මොනවලට invoice. noise වලට එතනදී අපි බලන්න ඕනේ දැන් මෙතන නම් ඔක්කොම select කරලා තියෙන අපිට ඕනේ එකම විදිහෙන් simple වලින් තියෙන ටික විතරයිනේ simple වලින් තියෙන 14ක් invoice කියලා ඒ ටික select කරලා invoice නේ කැටගරි කියලා ඊට පස්සේ අපි මෙතනින් capital C අකුර දාලා ගමු ඒ ටික capital invoice කියලා දාමු. හරි ඊට පස්සේ මේ categories කියලා S අකුරක් දාලා දෙන වැරදි RIES වෙන්න ඕනේ නමුත් මේ අර අපි නිකම් බහුවචන කරනවා කියන තේරුමනේ තියෙන්නේ. ඔව්. අපි මෙතන invoices කියලා දාමු. හරි. invoices හරි. එතකොට අපි බලමු invoice එකකට අදාළව main component මොනවද තියෙන්නේ කියලා නේද? අපි කොහොමද මේක බලන්න යන්නේ entity class එකට අදාළ දේවල් විතරනේ අපිට මේකේ පෙන්වන්න පුළුවන්. එහෙම නැතිව පෙන්වන්න බෑනේ. හරි. දුලංජනත් ඇවිල්ලා හිටියා මිනිස්සයා මොකද උනේ කියලා. ගිහින්. අපි invoice එකකින් ගමු invoice එක කොටම කලින් date එකක් ගමු. දාන්න date එක ගන්න කොහොමද? main invoice date එක තිබ්බනම් හොඳයිනේ. ඔව්. date එක අපිට ගන්න පුළුවන්. date 5 කියන එක. ඊට පස්සේ
අපිට ඉන්වොයිස් එකේ කෝඩ් එක ගමු. ඊට පස්සේ ඔන්නම් පේමන්ට් මෙතඩ් එකත් ගමු. පේමන්ට් මෙතඩ් ඒ කියන්නේ දැන් ඔයාලා මේ වගේ දැන් ඔය කැටගරි එකේ එහෙම ඔයාලට ඕන විදිහට ඔයාලා HTML හදලා තිබ්බනම් ඒක වරදින්නේ නැහැ. මොකද මම ඒවම එකක් කොපි එක කරගෙන එඩිට් කරන්නේ. ඒක නිසා එහෙම හදලා නැත්තම් තමයි ඔයාලට ආවම මේක ඔයාලා කොහොමද මේක බලන්න වෙයි. ඔයාලට හදන්න වෙන්නේ එහෙම වුණා නම්. හරිද? පේමන්ට් මෙතඩ් එක දාමු. ඒක ඒකට මේ අවුල් නම් මෙතනින්ම ගන්න පේමන්ට් මෙතඩ් එක දැම්මා. ඊට පස්සේ ඇත්තටම කස්ටමර් වැඩක් නැහැනේ. අපි මේකේ ගමු payment method එකයි total price එක total amount එක big decimal මේක capital total amount එක ගන්නේ total price එක කියලා කියපුවම discount එක නැතුව එකනේ total price කියලා කියන්නේ net ඔව් discount එක නැතුව price එක. එතකොට අපිට මෙතන ඇත්තටම ඒ price එක ගන්න නැහැ නේ අපිට amount එක විතරක් දැනගත්තා නම් හරිනේ. amount එක නේද? invoice date එක තියෙනවා, code number එක තියෙනවා. කියන්නේ code එක කියන්නේ number එක, invoice number එක, payment method එකයි amount එකයි සාමාන්‍ය මෙතනින් ගන්න තියෙන්නේ. හැම එකටම customers ලා නැහැනේ. නිකන් customer නැතිවත් දාන්න පුළුවන්. එතකොට ඇතිනේ. ඒ ටික ඇති නැත්තම් ඔය ගොඩක් data විතරයි පේන්න තියෙන්නේ. amount මේ මතක තියාගන්න මේ ගහන මෙතන මේ invoice එක කියන එක දැන් මෙතන තියෙන invoices නේ. invoices කියන එක කොහෙන්ද එන්නේ? මෙතනින් එන්නේ. invoice control එක මෙතන තියෙන invoices එකෙන් තමයි මෙතන මේ invoices ඇවිල්ලා තියෙන්නේ. නිකන් බෝලයක් ගැහුවා වගේ නේ මේ තනීරක් තියෙනවා මෙතෙන්ට. හරි. ඊට පස්සේ ඒකෙන් අපි එක invoice එකක් ඇදලා ගන්නවා මෙතෙන්ට. ඒ invoice එක නම් ඒ invoice එකට දාලා data තියෙන්නේ කොහෙද? මෙන්න මේකේ. මේකේ මෙතන තියෙන මොනවා හරි දෙයක් තමයි අපිට මේක ඇතුලේ තියෙන මොනවා හරි දෙයක් තමයි මෙතනින් පෙන්වන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන දේවල් වලට ඔයාලට මේව ටයිප් කරනකොට අර මේ නිකන් අවුල්ලයි කියලා හිතනවා නම් කිසි කේස් එකක් නැත මේව කොපි කරලා ගන්න. ඒතර මේ created by කියලා එක මේක කොහෙවත් නැහැ නේ මේක. ඉනේ තියෙන එක නැහැනේ. හරිද? ඒ created by කියලා ආයේ මේ audit entity කියලා තියෙන එකේ. මොකද ඔයාලට දන්නවා මේ invoice එක extend කරපුවාම වෙන කාගේ හරි තියෙන දේවලුත් මෙයාට උරුම කරගන්න පුළුවන්. යන්න ඒකේ තියෙනවා මොනවද? created by සහ created by කියලා දාලා තියෙන. ඒ කියන්නේ මම මේකේ හැටියට නම් create මම මේක මේ දාන විදිහට දැම්මනම් create කරේ කවුද කියලා වැටෙන්නේ. invoice එක දැම්මේ කවුද කියලා වැටෙන්නේ. ඒක අපිට ඇත්තටම ඕනේ කවුද? මේ ඕන ඉතින් අවසානට amount එකට පස්සේ දාමු තව එකක් invoice by කියලා. invoice ඒ කියන්නේ ඔය දාන එම්ප්ලොයිද? ඔව් කවුද කැෂි ඒ කියන්නේ ඔව් මේක දැම්මේ කවුද? එතකොට date එක නේ උඩ තිබ්බේ මෙතන created at මේ අර created at වලට මේ double curly දාන්නේ එතකොට එයා format වෙනවා සාමාන්‍යයෙන් ඒ කියන්නේ එයා එහෙම නැත්නම් අපිට පුළුවන් මේ date time leaf වලින් මේ date වල පේන ඕන විදිහම අපිට ඔක්කොම format කරලා හදන්න පුළුවන්. නමුත් ඒ වගේ දේවල් වලට යන්නේ නැහැ. අපි දැනට මේකේ තියෙන දේවල් මොනේ අපි පාවිච්චි කරන්නේ අපිට ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් දේවල් නේ. ඒ කියන්නේ මේ date ඕක දැම්මේ නැත්නම් ඒ කියන්නේ double curly brace දැම්මේ නැත්නම් ඔයාලා දාපුවාම එන්නේ අර මැදට T අකුරක් එහෙම වැටිලා ටිකක් දිග දිනයක් එනවනේ. අන්න ඒ දිනේ නැති කරගන්න තමයි ඔය දාන්නේ. ඕකෙන් ඔටෝමැටිකලි ඔක ෆෝමැට් වෙනවා date format එක ඔය විදිහට දාපුවාම date format එක හදනවා දිනෙයි වෙලාවටයි. ඒ නිසා තමයි ඔකම දාන්නේ. එහෙම නැත්නම් අපිට එහෙම format එක වෙනස් කරන්න ඕන නම් ඔක කියන්නේ ඔකෙන් එන default format එක වෙනස් කරන්න ඕන නම් ඒ time leaf වලින් කරන්න පුළුවන්. ඒක වෙනම edit කරන්න ඕන. හරි. එතකොට ඒක දැම්මා අපිට ඊට පස්සේ වෙන්න ඕන මොනවද? invoice එකට මේ තියෙන modify button ටිකනේ ඒකට අදාළ කොටසනේ මේ තියෙන්නේ.
ඉන්වොයිස් එක ඩිලීට් කියලා තියෙනවා. ඩිලීට් කියලා ඇත්තරම එකක් හරි කමන්න ඉන්වොයිස් එක ඩිලීට් කියලා එකක් නැහැ. ඉන්වොයිස් එක කොහොමද කැන්සල් කරන්න තමයි පුළුවන්. නේද? cancelled cancel හරි ඩිලීට් කරන්න බෑනේ ඉන්වොයිස් එකක් දාපු එක කැන්සල් කරන්න විතරනේ ඒක අනිවාර්යෙන්ම තියෙන්න බෑ. ඒතර දාපු ඉන්වොයිස් එක ඩිලීට් කරන්න පුළුවන්. බෑ නේද සර්? ඒක එහෙනම් ඒකත් ඕනේ නෑනේ. ඒ කියන්නේ ඒක වැරදිලා ටයිප් වුණොත් එහෙම එතකොට ආයෙ අලුත් ඉන්වොයිස් එකක් දාන්න වෙන්නේ. එහෙමද? ඔව්. එතකොට එහෙනම් අපි ඉන්වොයිස් එක වරදින්නේ නැහැ කියලා තමයි උපකල්පනය කරන්නේ. හරි. එතකොට remove එකක් තියෙනවා. remove එක අපි හදමු ඉස්සරහට remove එකත් එහෙම ලේසි කෙනෙකුට දැන් ඔයාලට පේනවනේ මෙතන මේ දාලා මම මේ යටින් කමෙන්ට් එකක් එහෙම දාලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේක නිකන් බලපුවම මොනවා වගේද පේන්නේ? authorization expression has role all admin. එහෙනම් දැන් ඔය අපි කියපු දේවල් වල අපිට රෝල් එක පාවිච්චි කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒක තමයි මේවා තියෙන්නේ. ඒවා ටයිම් ලීෆ් වලින් අපිට කරගන්න තියෙන්නේ. ඒතර ඔයගොල්ලෝ මේ ඔයාලට තව කිසි දෙයක් කරලා නැහැ. එතකොට මේ දේවල් කරලා නැහැ කියන්නේ ඒවත් ඉතින් කරන්න තරම් අපි වැඩ ඉවර නැහැ. ඒතර දැන් ඔයාලා වයිව වල එහෙම මේ වගේ අහුවට ඉතින් මේවා මුකුත් තාම කියන්නේ නැහැ. මේවා හැම කෙනාටම පුළුවන්. තාම දැනට හැම කෙනාටම පුළුවන්. මේ ඕනනම් ඔයාලට කරන වෙලාවක මේ මෙතනින් security configuration එක security configuration එක දැනට මේ වගේ මම අයින් කරලානේ තියෙන්නේ. ඔව්. ඔන්න මේක දාගෙන ගිහලා login එක පෙන්වන්න පුළුවන් මේ උඩ කැල්ල කමෙන්ට් කරලා මේ යට කැල්ල අයින් කරලා. දැන් ඔයාලගේ ප්‍රොජෙක්ට් එකට එනකොට මේවා අයින් කරලා තමයි යන්නේ. ඒකට තාම මතක තියාගන්න ප්‍රොජෙක්ට් එකට එනකොට මේ history අයින් කරන්න ඕනේ. නේද? නැත්තම් මේවා දැන් එතන ඉන්න කෙනා දැල්ලා මේක දැක්කොත් එහෙම මේ කවුද කියලා අහන්නේ කිලින් ඉතින් යාට බලන්න පුළුවන්. මේ කෙනා දන්නවා option controlling ගැන. එහෙම දන්න මිනිස්සුන්නේ මේක අහන්නේ කොයි කියලා. එතකොට මේ දේවල් අවසාන ප්‍රොජෙක්ට් එක අපි අවසාන දවස් වෙනකොට මේ සියලු දේවල් අයින් කරලා දාලා ඔයාගේ එකක් විදිහට යන්න ඕන. අපි මේවා එනකොට මේ කියන්නේ එහෙම version controlling එහෙම අපි කරලා නැහැ. අපි දන්නෙත් නැහැ. මේ වගේ දේවල් එතන ඉන්න ඕනේ නැහැ. අපි කරපු බර කියනවා. ඒ වුණාට අපි එහෙම කරගෙන යන්නේ. එතකොට ඒකත් කොහොමද කරන්නේ කියලා බලන්න ඕනේ. හරි එහෙනම් ඔන්න පළවෙනි වැඩේ ඉවර කරා. මොකද්ද? all invoice page එක හැදුවානේ. all invoices views ඔයාලා මේ විදිහට දාන්න නැති නිසා තමයි මොකද වෙන්නේ? මොකුත් වෙන්නේ නැහැ. ආපහු roll back කරගන්න ගිහම roll back කරගන්න බැහැ නේද? හරි. ඊළඟට find by id එක තියෙනවා. ඒ කියන්නේ invoice එක invoice එකක් ගැන බලන්න හදනනේ. invoices ගොඩක් තියෙනවා. එක invoice එකක විස්තරයක් දැන් අතන පෙන්නන්නේ නැහැ නේ. invoice එකට අදාළ item කවුද දැම්මේ කවුද කොයි වෙලාවෙද දැම්මේ. payment මොනවද? විස්තරයක් නැහැ. හරි. එහෙනම් ඉතින් තියෙන invoice එකේ id එකත් එක්ක ඉවන්නේ. මෙන්න මෙතන මේ method එකෙන් අපි view කරන්නේ. මේකේ view නේ තියෙන්නේ. ඒකෙන් view කරන්න. ඒකට view එකේ මම කියන්නේ මේක අවුලන්නේ නැහැ. ඔයගොල්ලෝ හිතලා දාන්න ඕනේ මේ invoice කියන එකට id එකක් බයින්ඩ් කරලා තමයි ඉවරන්නේ ඉස්සරහින්. ඔව්. හරි. ඒ id එක එන්න invoice වලට පස්සේ id එකක් එනවා. අපි එහෙනම් ඒ id එක අල්ලගත්තා. මේකෙත් තියෙන්නේ get win එකක්. id ඊට පස්සේ මෙතන දැන් ඔය id එක තව tracking model මෙතන ඔයාලට පේනවා දැන් මේක රතු වුණා කහ පාට වුණා බලමු මොකක්ද කියන්නේ path variable is not as ඒ කියන්නේ අපි path variable එක කියලා මෙතන annotation එක දාලා නැහැ දන්නවා path variable එක මේක ඇවිල්ලා තියෙනවා ඒක කොහෙටද ගන්නෙ කියලා කියලානේ හරිද මේ වගේ path එකේ variable දෙක තුනක් තියෙනවා නම් අපි හැම වෙලේම මොකද කරන්න ඕනේ ඒවට path variable කියලා එහෙමනම් path variable ගොඩක් තියෙනවා නම් අනිවාර්යෙන් මේකට වරහන් ඇතුලේ දෙන්න ඕනේ මේ මොකද්ද ඔයාගේ path variable ඒකේ නම මොකද්ද path variable එක කියන එක අපි access කරන්න හදන්නේ මොකක් කියලාද මේක නම් මේ id මෙතන තියෙන නම තමයි දෙන්න එන්න ඕනේ
modulated attribute in අපි attribute එකේ නම invoice අපි සාමාන්‍ය invoice detail කියලා තමයි දාන්නේ අපි හැම එකටම ඊට පස්සේ invoice service scan.find by id ට අර id එක දීලා විස්තර ටික ගන්නවා. ඒ අරගෙන අපි වලට දෙවන්නේ invoice වල invoice details වලට යවනවා කියන HTML ෆයිල් එකට යවනවා. දැන් එහෙම ෆයිල් එකක් අපේ ගාව නෑ. අපි ඒකත් මේකෙන්ම ගමු කොපි කරලා ඒකම ලේසියෙන් එතකොට. invoice detail හරි. ඒකත් අපි මේ පැත්තට දාගමු. අලුත් sorry නැතු කියන්නේ හරි අපි නම් තියෙන්නේ invoice මේ category detail කියන ටික මොකද කරන්න තියෙන්නේ copy කරා select කරගත්තා category කියන ටික විතරක් අයින් කරමු invoice හරි details තියෙනවා දැන් බලන්න ඕනේ අපිට මේක මොකද්ද කරන්න පුළුවන් මේක එක කොටසකට නම් පෙන්වන්න බෑ නේද මේකට කොටස් දෙකක් ඕනේ is around with div එකක් දාමු class එක all ඒවා responsive වලට නම් හදන්නේ call mb 6ක් දාලා ඒකේ තව ඇති උට invoice id එකයි invoice detail එකේ අපි code එක ගමු ඒතකොට invoice number එකනේ පේන්නේ හරි ඒක වච අපි මේකෙන් බලමු මේකේ මොනවද data දාන්න තියෙන්නේ කියලා 1යි 2යි 3යි 4යි 5 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි ඊට පස්සේ discount rate එකත් එක්ක 13යි ඊට පස්සේ invoice item quantity කියන එක තියෙනවා. ඒතකොට invoice item quantity කියන එකට වෙනම table එකක් ඉන්නේ. එතකොට ඒක අපි invoice එක අද ඉවර කරන්න ඉතින් මේක කරන්න බෑ. අපි මේ ටික customer ගේ details ටිකට එනකම් customer කෙනෙක් හිටියොත් හරි. දාමු invoice control එකේ invoice එකට අමතරව customer details කියලා එකකුත් තියෙනවා නේද? එහෙනම් මේ වගේ අවස්ථාවක දැන් මේකෙන් අපිට customer ගේ details ටික ඔක්කොම copy කරන්න يعني ආපහු type කරනවා නම් අපිට මේ විදිහටම invoice detail කියලා අරන් යන්න පුළුවන් නේද invoice detail එකෙන් dot එකක් තියලා customer ඉල්ලපුවම customer වැටෙනවා ඉස්සෙල්ලා මම මේකේ පාට වෙනස් කරගෙන එන්නම් පාට කරන්නේ කොළ පාටේ හරි මේ invoice detail dot customer කියලා කිව්වොත් customer එනවා හරිද අපිට ඕනේ මේ invoice detail එකේ එන ඒ customer අපි ආයේ customer ගේ view එක type කරන්න කැමති නැහැ. කියන්නේ customer ගේ data ගන්න view එක type කරන්න මෙතන කැමති නැහැ. ඒක නිසා අපි බලමු ඒක කොහොමද කරන්නේ customer ගේ එක replace කරන්නේ
customer details වලින් කොහොමද මේ කැල replace කරන්න කියන එක තමයි දැන් මේ try කරන්න හදන්නේ. හරි. මෙතන තියෙන invoice එකක්. invoice සමානයි දෙපාරක් වරි කරන්න යන්න එකපාරෙන් ඔන්න ගෙන්න ගත්තා invoice එක. ඔය invoice එක ඇතුලේ කවුද ඉන්නේ? මේ invoice එක ඇතුලේ මේකේ ඉන්න සියලුම දෙනා මේකේ තියෙන සියලුම දෙනා තියෙනවා. නේද? හරි. දැන් අපි මේ සියලු දෙනා ගන්න හදන්නේ. එතකොට මෙතනින් අපි invoice detail එකට නම් අපි invoice එකේ යවනවා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපිට ඕනේ line එකක් කළ දෙන්න දාමු. customer details යවන්න. customer. එතකොට invoice.get customer. හරිනේ. ඔන්න customer යවුවා. එතකොට අපිට customer ගේ details පෙන්වන්න ඕනේ කොහෙද? මෙතන උඩින්නේ. හරි. එතකොට මෙතන එකත් ඊළඟ එකක් වෙන්න එපා. හරි. දැන් අපිට customer details ටික තමයි මෙතන ගෙනත් දාන්න ඕනේ. එහෙනම් අපි බලමු කොහොමද මේ category details fragment නෙමෙයි මේක ඇවිල්ලා invoice. අපි මෙතෙන්ට කොහොමද දාන්නේ කියලා. මොකද දාන්න දෙයක් නැහැ. මෙන්න මේ වගේ ගත්තා. copy කරලා මෙතෙන්ට ගෙනාවා. මේක div කරා. දැන් මම මේ customer details detail එකේ customer details fragment. හරි. මේක කොහොමද මෙතෙන්ට ගත්තේ? දැන් මට මෙතෙන්ට ගෙන්න ගන්න ඕනේ customer ගේ විස්තරනේ මට මේ බිල මේ බිල් පෙන්වන්න කලින්. හරි. එතකොට මම කරන්නේ customer මම ඊට පස්සේ මම customer details කියලා එකක් මේකේ හදලා තියෙනවනේ. ඔව්. customer details කියලා එකක් ඔයගොල්ලෝ දැන් හදලා තියෙන්නේ නේද? මේ තියෙන customer details කියලා. හරි. එතකොට මෙයා හරි නේද? customer detail okay නේ? ඔව් සර්. හරි මේ customer ගේ details ටික දැන් මෙතන පේන්න තියෙනවනේ. ඒ ඔයාලා දැන් මෙතන අප්ලයි කෝඩ් කරන්නේ. දැන් ඔයාලා නැත්තම් customer ගේ details ටික පෙන්වන්න මොකද කරන්නේ? මේකත් අරන් ගිහලා මෙතන type කරන්න ඕනේනේ. ඔව් ඔව්. මෙතන මේ පටන් ගත්ත fragment එක සම්පූර්ණයෙන්ම අරන් ගිහලා අතන type කරන්න ඕනේ. customer ගේ details ටික පේන්න නේද? මෙන්න මේ මම මෙතන wrap කරපු මේ content එකම ඕනේ. ඉතින් මම ඒක නිසා කරලා තියෙනවා. ඔයාලට පේනවාද මේක මම fragment එකක් විදිහට දාලා දෙනවා. th fragment කියලා මෙතන තියෙනවා. th fragment කියන්නේ කොටසක් කියන එක නේද? දැන් මම මේ කියලා දෙන්නේ මම HTML ෆයිල් එකෙන් කොටසක් කරන් තියෙනවා. ඒ කොටසට නම දාලා දෙනවා customer details fragment කියලා. ඊට පස්සේ මම කියනවා time lift මෙන්න මෙතන replace කරන්න නේද? මෙතන replace කරන්න කවුද? customer. හරිද? මේ customer කියලා කියන්නේ මේ ෆයිල් එක තියෙන directory එකේ නමනේ. නම. මේ තියෙන්නේ. මෙතනනේ ඉන්නේ. මෙතන නම මෙතන. ඊට පස්සේ මම කියනවා මේක customer ඊට පස්සේ බෙන්න ෆයිල් එක customer details හරිනේ. හරි. ඊට පස්සේ කියනවා මම මේකේ කොතනද මේකේ තියෙන්නේ කියලා. දැන් ඒක අර දාන්න ඉතින් ඔක්කොම අදින්න ඉඩ තරයි ස්ක්‍රීන් එකේ ඉඩ නැහැ. ඊට පස්සේ කියනවා එන්න ඒ කියන HTML ෆයිල් එකේ මෙන්න මේ ටැග් එකේ මෙන්න මේ නම වැටලා තියෙන මේ කොටස අරගෙන මෙතන ෆිල් කරන්න. ඒ කියන්නේ මේ කැල රීප්ලේස් කරලා දාන්න. හරි සර්. ඒක අද තේරුණේ. ඔන්න ඒක රීප්ලේස් කරා. එතකොට අපිට ආයේ customer details කියලා ආයෙ අමුතෙන් අපිට හදන්න දෙයක් තියෙනවද? customer details අපි හදන්නේ නැහැ. customer details ගෙන් ගෙනල්ලා උතෙන්ට දාගන්නවා. එතකොට එකපාරයි අපි customer details වලට load කරන්නේ. හරි. එතකොට customer හරි. එතකොට discount ratio නම් අවුලක් නැහැ. මොකද discount ratio එකක්නේ. ඒකේ තියෙන්නේ අපිට 9යි amount එකයි විතරයිනේ. එතකොට ඒක අපිට tag එකකට දාගන්න පුළුවන්. customer තමයි එතන ලොකු කෙනෙකුට හිටියේ.
ඒකට දැන් කස්ටමර් හරි ඊට පස්සේ අනිත් ටික මේ ටයිප් කරගෙන තමයි ඉතින් කියන්න තියෙන්නේ. මේ හරි එතකොට මේක දැන් අපි කොටස් දෙකකට තමයි දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දානේ මෙතන 6ක් දාගත්තෙත්. කොලම් එකක් දාමු. මේවා ටෙස්ට් කරන්න බෑ මේ data නැතුව. මගේ කියනන් දාපු ඒවා තියෙනවා සර් හැබැයි. ඉන්වොයිස් දාලා නැහැ. ඉන්වොයිස් එකක් දාන්න බෑ. ඉන්වොයිස් ඩීටේල් බලන්න. ඉන්වොයිස් දාලා නැහැ ඊට පස්සේ මේකේ ID එකක් තියෙනවා. හරි අවුලක් නැහැ. මේකේ ID එකක් තියෙනවනේ. ID එක දන්නවා audit entity එකෙන් ID එක හම්බ වෙනවා. ඊට පස්සේ ඉතින් මේකේ මම නම් මේ උඩින් තියෙන උඩර එකටම දාන් යන්න. ඔයාලා දානකොට මේක හෙට මෙහෙට කරලා ලස්සනට එක එක මට එතකොට දාන්න තියෙන 1 2 3 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 11යි 12යි. එතකොට දෙපැත්තට 6 6 දාන්න පුළුවන් ලස්සනට. එතන 12යි 13යි. 13යි 8/8 ටිකත් එක්ක යනකොට 13යි එතන 4ක් වෙනවා. 13යි එතනින් දෙකක් ගන්න. 13යි 15යි. ඒතර 15 කියන්නේ එක පැත්තකට 7ක් විතර දාන්න පුළුවන්. හතා මාරක්. දාමු. හරි. එහෙනම් දැන් 7 මාරක් කියන්නේ බැංක් නේම් කාඩ් එක. මෙතන මෙහෙම ලොජික් එකකුත් තියෙනවා. ඉතින් ඕන මේ දාන්න පුළුවන් මේ පේමන්ට් ටයිප් එක පේමන්ට් ටයිප් එක දාලා මේ කාඩ් එකෙන්ද නැත්තම් කෑෂ්ද එහෙමද? එහෙමත් හදන්න පුළුවන්. හරි ඒක පස්සේ ඔය ලොජික් එකක් ලියන වෙලාවෙ ලියමු. මෙතනින් බැංක් නේම් විලන්ඩ නිකන් දාමුකෝ. බැංක් නේම් එතකොට ඉන්වොයිස් ඩීටේල් එකේ බැංක් නේම් එක තියෙනවා. මෙයාව කොපි කරලා ගත්තා මෙතෙන්ට. ඊට පස්සේ මෙතෙන්ට ආවා කාඩ් නම්බර් එක. කාඩ් නම්බර් කාඩ් නම්බර් එක ගත්තා. මෙතන මතක තියාගන්න ඕගොල්ලෝ මේවට මේ අනිවාර්යෙන් මේ හැම එකටම ටැග් මේ කමෙන්ට් දාලා තියාගන්න. මේක පොඩක් වැදගත් වෙයි. මොකද වයිවා වලදී මේ කමෙන්ට් එක යාලා ඇහුවේ නැතත් මේ අපිට වැදගත් වෙනවා මේ ඒ අපි නැත්තම් හොයාගන්න ගියපුවම අවුල් වෙනවනේ කොහෙද තියෙන්නේ කියලා. හරි ඊට පස්සේ සර් ඒ රතු පාටි එකක් ඇඳලා තියෙන්නේ. ඒක ටික වෙලාවකින් හරිය. මෙතන මේක නෑ කියලා ඒක ටික වෙලාවක් යනකොට හරියනවා. සමහර වෙලාවට හරියනවා සමහර වෙලාවට හරියන්නේ නෑ. ඒක ඉතින් ඉතර ලොකුට කර වෙන්න එපා. පොඩි එකක් ගැහුවා කාඩ් නම්බර් එකට පස්සේ මාක්ස් තියෙනවා. මාක්ස් දාපුවාම අපි දාන්නේ සාමාන්‍ය ටෙක්ස්ට් ඒරියා එකක් දාන්නනේ. ඒතර ටෙක්ස්ට් ඒරියා එකකට ගියපම u ටෙක්ස්ට් එකක් තියෙනවා. නිකම්ම ටෙක්ස්ට් නෙමෙයි. ඒකේ ටයිප් කරලා තියෙන විදිහටම පෙන්වන්න බෑ. එන්ටර් කරලා තියෙනවා නම් එන්ටර් පෙන්වන්න ඕනේ. එකට විදිහට වදින්න බෑනේ. ඒ ටෙක්ස්ට් ඒ જાතිය ටෙක්ස්ට් පෙන්වනකොට මෙන්න දැන් ID වලට වැටෙනවා. එහෙම මතකයිද? අපි දැන් සාමාන්‍යයෙන් HTML input එකට දානවා නම් එච්චර අවුලක් නෑනේ. input එකේ කොච්චර දැම්මත් එක line එකනේ වදින්නේ. හැබැයි අර සර් 79 රීම හරි හරි. ඊට පස්සේ අද මම කියාරි ඉන්ලයින් ටැග් එක ටයිප් කරනවා නම් කොච්චර ටයිප් කරත් එක දිගටනේ වදින්නේ. හැබැයි ඔයාලා අපිට දැන් අපිට හැම වෙලේම ඉන්ලයින් ටැග් එක දාන්න බැරුව වෙනවනේ. නේද? ඒ කියන්නේ අපිට ඇඩ්‍රස් එකක් වගේ ටයිප් කරනවා නම් මොකද කරන්නේ?
ටෙක්ස්ට් ඒරියා අපි එකටත් ඉන්පුට් ෆීල්ඩ් එකක්ද දෙන්නේ නැත්නම් ටෙක්ස්ට් ෆීල්ඩ් එකක්ද දෙන්නේ? ටෙක්ස්ට් ෆීල්ඩ් එක ටෙක්ස්ට් ෆීල්ඩ් එක. ඉන්වොයිස් නම්බර් කියලා මේක මම ගත්තද කාඩ් නම්බර කියලා. ටෙක්ස්ට් ෆීල්ඩ් එක. ටෙක්ස්ට් ෆීල්ඩ් එකක් දෙනවා නම් අපි ඒක ඩේටාබේස් එකේ සේව් කරගන්නත් උනේ ටෙක්ස්ට් ෆීල්ඩ් එකට වැලියු එකක් එන්ටර් කරපු විදිහටනේ. ඔව්. ඔව් ඒ ටෙක්ස්ට් ෆීල්ඩ් එකට වැලියු එකක් එන්ටර් කරපු විදිහට අපි සේව් කරගන්නවා නම් ඒ වගේ සේව් කරපු එකක් පෙන්වනවා නම් ගෙනල්ලා ෆ්‍රන්ට් එන්ඩ් එකේ පෙන්නකොට ඒ තිබ්බ ස්පේසස් ඒ තිබ්බ ඒ සියලු දේවල් පේනවා නේද? හ්ම්. ඒ කියන්නේ එන්ටර් කරාද ස්පේස් තිබ්බද? ඒ කියන්නේ හරියට නිකන් අර HTML ටැග් එකක් තියෙන ප්‍රී කියලා. ඒ දැම්මොත් අපි මොන ස්ටයිල් එක දැම්මත් වැඩ කරනවද නැහනේ. කෙලින්ම අපි ලියලා තියෙන විදිහටම මේකේ පේන්නේ. ප්‍රී ටැග් එකක් දැම්මොත් ඒ වගේ අපිට ඒකේ තියෙන ටික ඒ විදිහටම පෙන්න ගන්න ඕනේ. අපි මොකද කියන්නේ? එහෙම අපි ස්පේසස් අර එහෙම තියෙන බව දන්න නිසා අපි ඒකට දානවා utext කියලා. utext එකක් දුන්නාම ඒ කියන්නේ ඒ time leaf attribute එක ඒක utext කියලා දාපුවම ඒක ගානට සෙට් වෙනවා. හරි. දැන් අපිට මේ පැත්තට 7:00ක්නේ දාන්න පුළුවන් කී බලමු කීයක් දාලා කියලා. 1 2 3 4 5. හරි. ආයේ කෝඩ් එකට පස්සේ තියෙන්නේ payment method එක. මේ කමෙන්ට් වර්ග එහෙමත් time leaf වලට වෙනමම තියෙනවා. අපි මේ HTML කමෙන්ට් දැම්මට HTML වැඩ කරනවා මේකේ. ඒ වුණාට මේ time leaf වලට වෙනමම තියෙනවා කමෙන්ට් වර්ග එහෙමත්. ඒක වෙනම ලැන්ග්වේජ් එකක් නේ. එතකොට ලැන්ග්වේජ් එකක් අපි ඉගෙන ගන්නකොට අනිවාර්යෙන් ඒ දේවල් තියෙනවනේ. ඊට පස්සේ අපි ඒවා ඉගෙන ගන්නවා controller statement එක. payment method එක හරි. ඊට පස්සේ payment method එකට පස්සේ total price අලුත්ෙන් බැච් එකේ නම් මේව හදන්න ඒගොල්ලන්ට මෙහි ඉඳලා හදන්න කියලා අපි ඒක වෙනම බලන් ඉන්නේ. දැන් වගේ හදිසියක් නැහැ නේ ඒගොල්ලන්ට සෑහෙන කල් තියෙනවා. total price 1 2 3 4 5 6 7 ये අසත් දාමු. total price ඊට පස්සේ total නම් දැන් මේ වගේ ඔය බැලන්ස් එක එහෙම දාලා තියෙන්නේ මේ. ඒ කියන්නේ කීයක් දුන්නද? ඒ කියන්නේ ඉතුරු කීයද තියෙන amount ended එහෙම දාලා තියෙන්නේ මේ නිකන් අර ෆන් එකට නෙමෙයි. දැන් සමහර කට්ටිය කියනවනේ බිල් දාගෙන ගිහිල්ලා ඉවරලා අපිට මේ අඩු මේක හම්බුනේ නෑ මෙහෙම හම්බුනේ නෑ මං 1000ක් දුන්නේ 1000 ඉතුරු නෑ කියලා. ඔව් එහෙම කියනවා. ඒවට ඒකට දානවනේ. ඒකට අපි ඒ කියන්නේ ඉතුරු වෙන amount එකත් ඒකේ හැදිලා ඒකත් ගන්න පුළුවන් මේ මිනිස්සයා කීයද දීලා තියෙන්නේ කියලා. හොරු නම් වැහි වැහැලා. බලන්න 7ක් නම් ෆිල් වෙලා වගේ. ඊළඟ එක තමයි this පස්සේ දාන්න පුළුවන් කවුද amount tender මොකක්ද tender කියන්නේ සහි? tender කියන්නේ මොකක්ද? අනේ මන්ද. මන් දන්නේ. tender කියන්නේ මොනවද සර්? ඇත්තටම මම හිතන්නේ tender අය කියන්නේ දෙන ගාන ගහන්න කීයද කියලා. ඒක කොහෙන්ද සර්? 1000 දුන්නේ. ආ කියන්නේ මේ කස්ටමර් අපිට දෙන ගානද සර්? ඔව්. ඒ ගාපුවම බැලන්ස් එක එනවා.
balance Send. hari bulan din ආවේ නැහැ නේද? එනවා කියලා දැන් දාලා තියෙනවා සර්. එනවා කියන්නේ ඉවර වෙනකොට දන්නේ. එහෙම සික් වෙන්න නැහැල්ද? Print or not. ඒ කියන්නේ අපිට මේ අපි මේ වගේ අර ඉන්වොයිස් දැන් අපිට කියන්නේ මේ වගේ කොහොම කස්ටමර්ගේ වේස්ටේජ් අඩු කරලා දෙන්නනේ. ඔයාලා දන්නවනේ දැන් බැංක් එකට ගියපුවමත් ඒගොල්ලෝ අහනවනේ මේ ඔයාලට මේක ඕනෙමද එපාද කියලා. ඒ වගේ මේකෙත් අහනවා අපි ඔයාලට ඉන්න බිල ඕනේද? ඔව්. බිලක් ඕනනම් print කරනවා නැත්නම් නිකන් ඉන්නවා. බිල ඕනෙම කියලා තමයි දාන්න ඕනේ සර්. ඔව්. ඩිෆෝල්ට් ඕනේ දාන්න ඕනේ. ඩිෆෝල්ට් නම් දාලා තියෙන්නේ ඒකත් අපි ඩිෆෝල්ට් එකෙන් ඕනනම් කියනවා නැත්නම් සාමාන්‍යයෙන් බිල print කරන්න නැහැ. පස්සෙත් ඕනනම් බිල print කරගන්න පුළුවන්. මේ නමුත් print කරන්න ඕනේ නැති විදිහට තමයි discount ratio. පිලත් වෙන තරමට අපි බේරිලා. ඈ පිලත් වෙන තරමට අපි බේරිලා කිව්වා. එයා සමහර කට්ටිය දැන් මේ වගේ ඊමේල් එහෙමත් එනවනේ. ඩිස්කවුන්ට් රේෂියෝ එක 100ට කීයද කියලා තමයි වැටෙන්නේ. එතකොට එතන අපිට ඩිස්කවුන්ට් රේෂියෝ එක අයිටම් එකට නෙමෙයි සමස්ත මේ ටෝටල් එකට තමයි මේ ඩිස්කවුන්ට් එක දෙන්නේ. ඔව් ඉතින් එහෙමනේ කරන්නේ. ඔව්නේ. ලකේවට මේ නෑ අර අක්කේ අර ගහත්තාම 1000කට වැඩියෙන් ගත්තාම ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා බඩු එහෙමනේ යන්නේ. ඔව් අර පෙලක් කරාට එක එක අයිටම් වලට ඩිස්කවුන්ට් තියනවානේ. එහෙමත් තියනවා පැටිය. ඔව්නේ. එක එක අයිටම් එකට ඩිස්කවුන්ට් තියෙනවා. එතකොට ඒ අයිටම් එක එතකොට ඔව් එහෙම එකක් තියෙනවා. එතකොට එහෙනම් අයිටම් වලට ඩිස්කවුන්ට් වෙනවා දාලා තියන්න ඕනේ. මේ කන්කරිටේෂන් අර සාමාන්‍ය අපි කරනවා වගේ මේ වගේ කරන්න පුළුවන්. ඒ ටික හරි. හරි නේද? ක්වොන්ටිටි එක දාන්න තියෙනවා තාම. ඔව් මෙතන තියෙන්නේ එතකොට මේක මෙතන තියෙන්නේ customer details මෙතන තියෙන්නේ invoice detail අපිට හදන්න තියෙන්නේ එතකොට invoice items මේකට දාගන්න Google එක. ඉන්වොයිස් අයිටම් එක අපි හදන්නන්නේ නේද? ඔව් ඉන්වොයිස් අයිටම් එක. ශාෂි මේ නින්දෙන්ද කතා කරන්නේ? නෑ. ඇයි ටුඩු කියන්නේ? ඒ ටුඩු කියලා දැම්මේ මේ නෑ නෑ දැන් ඔයාලගේ ප්‍රොජෙක්ට් වල ටුඩු දාලා ඒ කියන්නේ අපිට ඕවා ටුඩු කියන එක හැම එකටම එනවා හැම එකේම තියෙනවා ටුඩු කියලා කියන්නේ දැන් අපිට මේ අපි ස්ක්‍රම් කියන්නේ අපි වැඩ කරගෙන යනකොට අපිට හැම එකම
සීරිසියක් කරගන්න බැරි අපිට අපහසුතාවයට පත් වෙලා නතර කරනවානේ. ඒ ආ. නතර කරනකොට to do එකක් දාලා තමයි අපි version controlling system වලට දාන්නේ. ඒක GitHub වෙන්න පුළුවන්, Gitbucket වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි කවන්නේ version control system එකට යනවා to do කියලා එකක් දාලා. ඒකට to do දාලා තියෙනවා අපි දන්නවනේ හදන්න කියලා. දැන් මම ඔයාගේ project එකේ ඔයා මේක බැලුවේ නැතුවට දැන් ඔයාගේ to do එකේ තියෙනවා මෙන්න මෙතන control purchase order control එකේ to do need to create batch number කියලා. හරිද? ඔව් නේ සර්. දැන් එකක් තියෙනවා. කොයින්ස් එක බලාගන්නේ එකපාර මේ තියෙන to do ඒක තමයි දාලා තියෙන්නේ. ඒතර අපිට ඔක්කොම ටික එකපාර එනවනේ. ඊට පස්සේ මෙතන email service වල තියෙන එකක්. ඒක නම් මේ වඩා නෑ අයිද invoice එකේ තියෙනවා. ඊපස්සේ purchase order එකේ තව එකක් තියෙනවා. මොකක් හරි. supplier එකේ තියෙනවා. save supplier show මොනවා හරි. සමහරවිට මේවා දාලා ඒවා ආපහු delete කරන්න එතන ඒක හදලා delete කරන්න මත වෙච්චක් තියෙන්න පුළුවන්. කොහොම හරි හැම එකකම වාගේ templates වල තියෙනවා ඉතින්. එතකොට අපි දන්නවනේ මේක එතන තියෙන බව. ටක් ගාලා ඒකට ගිහිල්ලා හදන්න. ඒකත් ලේසියෙන්නේ. order control එකක් ආවා. කියන්නේ purchase order item number gen I auto generated number service හරි එහෙනම් මේකේ කලින් එහෙම එකක් තිබිලා තියෙනවා දැන් තියෙන එකේ නැහැ මේ email එක එහෙම වැරදි something is for purchase order control ඔයාලට මේ සර්ච් ඔක්කොම පේනවද? සර්ච් Ari. ඔය කියන්නේ මොඩියුල් මදි එහෙම කිව්වොත් එහෙනම් මේ එක එක මොඩියුල් එළියට ගත්ත හැකි. ඒ කියන්නේ අම්මෝ මොකට මොඩියුල් මදි කියයිද සර්? මදි කියලා කිව්වොත් එහෙනම් මේ දැන් මේකේ තියෙනනේ purchase order item controller purchase order supply controller. ඒ කියන්නේ එක මොකක් හරි මොඩියුල් එකකට දාලා තියෙනවා. ආ. ඒක නිසා බය නැතුව හරි සර් අපි ගන්න එළියට දෙන්න. ඒකවම දුන්නේ නැහැ ගොඩක් දේවල් ඉතින්. අර එකම දේ තියෙන්නේ වෙන එකකට වඩා මේක බලපුවාම ඉතින් අර මොකද්ද මේ I control එකේ date age time service කොහෙද මේක තිබිලා තියෙන්නේ මේකනේ date age time service details කියලා හරි
දැන් අනිත්තර සසීට මතකයිනේ ඒකේ කන්ට්‍රෝලර් ක්ලාස් එකක් ගත්තොත් එහෙම කන්ට්‍රෝලර් ගේපුවාම තියෙනවනේ 40ක් 50ක් එක දිගට. ඉතින් එතකොට ලොකු ගොඩක් තියෙනවා වගේ පේනවා. ඉතින් මේක නම් එහෙම ගොඩක් පේන්නේ නැහැ. ඉතින් මේ ඔක්කොම කොටු කරලා තියෙන්නේ. ඉතින් කොටු කරලා තියෙන පොඩි ගණන් තමයි පේන්නේ. ඉතින් පොඩි කියලා කිව්වොත් අපි ඉතින් වෙන කරන්න දෙයක් නැහැ නේ. අපි මේව කරලා පෙන්නනවා. දාලා අපිට පුළුවන් කරන්න මේ අපි ඔළුවට ගහලා එන්න ඕනේ සර් එතකොට. අපිට එහෙම කරන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ කියලා. يعني ඊට වඩා අපිට හොයාගන්න ලේසි date age time service හරිනේ දැන්. import වුණා. ඊට පස්සේ common service වල මේ photo generate number service. මේ photo generate number service. මේවා මොකටද මෙහෙම උනේ කියලා එකපාරම මේ ටික ඒක නිසා. හරි මේ අර ඒප්‍රිල් එකේ සර්විස් වල මේ ෆොටෝ නම් සර්විස් ටික කරේ නෑ මේ දැන් සාමාන්‍යයෙන් මගේ මැෂින් එකේ ලෝඩ් එක හරි දැන් එයා රත් වෙලා ඒකම වෙලා දැන් එයා ඒ ගාලේ ගිහිල්ලා තියෙනවා. එයා කියනවා බෑ එතනින් එහාට අමාරුයි කියලා. ඒකින්ද මේව නැත්තම් ඔටෝ ඉම්පෝට් වෙන්න තියෙනවා. මේව රතු පාට වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒකත් කරගන්න බැරි තරමට එයා අසරණ වෙලා තියෙනවා. හරි තාරකාය ප්‍රොජෙක්ට් එකටත් එහෙනම් මේකෙන් අරන් ඒ ටික දාගන්න. හරි සර්. මේක දැන් ආයෙ මෙතන ඉම්පෝට් කරන්න තමයි සිද්ධ වෙන්නේ. හරිනේ ආවනේ ඒ ටික ඔක්කොම එකපාරයි. ඔව්. එතනත් හරි ඒ ටික චුට්ටක් කියලා ඒසන බලන් හිටපු ටක් ගාලා අන්නම්බිගේ ෆොටෝ ඉම්පෝට් දාලා තියෙන නිසා ඉම්පෝට් වෙනවා අපි සිලෙක්ට් කරන්න දෙයක් නැහැ. අර චුට්ටක් ඉතින් ඉවසාව දාලා බලාගෙන ඉන්න ඕනේ. ප්‍රොජෙක්ට් කරනවා කියන්නේ හොඳට ඉවසීම පුරුදු කරනවා. ඒක නම් Android ප්‍රොජෙක්ට් එක try කරා නම් තව හොඳට ඉවසන්න පුරුදු වෙනවා. Android ප්‍රොජෙක්ට් එකක් try කරා නම් තවත් ඉවසීම හොඳට ප්‍රගුණ කරන්න තිබ්බා. අපේ Android වල කරාද සර්? හරි සර්. ආහාර විදිහේ ඉවසීමක් අපේ ඉවසුවේ. ඇප් එක කෙලින්ම ස්ටක්. හරි. හරි නේ සර්. ඔව් මේ ඉම්පෝට් වෙච්ච මේ පොඩ්ඩක් කවුල් ගිහිල්ලා. අර ඩිලීට් කරානේ ඩිලීට් කරනකොට ඒ වගේම ඔක්කොගෙම අයින් වෙලා තමයි ඩිලීට් වෙලා තියෙන්නේ. ඒනොට ආපහු දානකොට ඔක්කොම දාලා නැහැ කියන්නේ රන් කරේ ඊට පස්සේනේ දැන් නේ රන් කරේ. මේ ෆොටෝ නම්බර් එන්ටර් සර්විස් ඒකේ නම්බර් ඔටෝ ජෙන් කියලා එකක් නැහැ. තියෙනවා. ආයෙත් කොහෙද හැරදිලා තියෙන්නේ මේකේ තියෙන. ඔය ඩෙසිග්නේෂන් ඒවා පොඩ්ඩක් මාරු කරන්න වෙයි. දැන් ඔය මේ එම්ප්ලොයි එක පොඩ්ඩක් බලන්න එම්ප්ලොයි එකේ තියෙන්නේ channel lab මේ යශිකා ප්‍රොජෙක්ට් එකේ තිබ්බ දේවල් තමයි ඔයාලගේ තියෙන්නේ. අපි දෙන්නගේම සර්. ඔව් එම්ප්ලොයි එකේ ඔයාලා දෙන්නගේ මේක තියෙන්නේ ඉන්වොයිස් එක තියෙන්නේ දැන් ශශිකගේ විතරයි.
ළමයි පාර රන් කරලා errors තියෙනවා කියලා. item control එකේ තියෙනවා. TML errors නෑනේ. මේ විදිහට දැන් අර අලුත් IntelliJ IDE අප්ඩේට් එක දාගත්තා නම් මේව ටක් ගාලා හෙට මෙන්න ගෙනියන්න පුළුවන්. එහෙම නැත්නම් මේ එකක් තියෙනවා. email service එකක් නැහැ email service එකක් තියෙනවා. email ටික configure කරගත්තාම හරි. මොකද වැරදි කියන්නේ? ඉනම් එකක් නේද සර් එන්නේ. ඉම්පෝට් වෙලා නැද්ද? ඔව් දැන් තමයි designation එක import වුනේ. ඒ කියන්නේ අපි මොකක් හරි එකක් delete කරොත් delete වෙනවා ටක් ගාලා delete වුණාට ඒක එතකොට අර ඔක්කොම import ටිකත් එක්ක නැති කරගෙන තමයි එයා delete වෙන්නේ. අපි IntelliJ IDE හරහා delete කරොත් IntelliJ IDE එක නැතුව delete කරොත් නම් ඉතින් ප්‍රශ්නයක් නැහැ. මේ ඒ කියන්නේ folder එකක් open කරලා folder එකක් හරහා ගිහිල්ලා නිකන් කර. ඒකම කරන්න. ඊට පස්සේ ආපහු invoice එකේ අපිට item එහෙම add කරගන්න ඒවා තියෙන ඉතින් ඒකට චුට්ටක් වෙලා යනවා URL හදා ගන්න ඕනේ. URL හදන්න ඕනේ කියන්නේ අර local host එක එහෙම මාරු කරොත් එහෙම වෙනස් වෙන්නේ නැති විදිහට හදා ගන්න බෑ. ඒවා ටිකක් හදන එක මේ විදිහට හදමු. ඈ මේ වගේ මීටින් එකක් තියලා එහෙම හදනවා ටික අපිට බලන්න. ටිකක් වෙලා යනවා. අවන්නස පාන්දර 1 2 වෙනකම් හිටියයි. ඒස්සල නෙදියන කෙන කරන්න ඊට පස්සේ කෙන වැඩේති. අයියෝ සර් එක දවසයි ඉන්න ගියේ. කවුරුත් ඉතින් කතා බහක් කරන්න නැහැ නේ. කට්ටිය වැඩි වුණාම ගල් බිල්ලෝ වගේ ඉන්න හදිස්සියේදී මොකක් කරේ කතා කරපුවම අර එහෙන් යසික කතා කරනවා. මාසාසී මැසේජ් දානවා. අර කරම් මොනවා හරි කියන වැඩි හරියක් දෙනා මොකක් කතා කරන්නේ නෑ සර් ළමයි මෙනෙහි කරනවා පාඩම. සර්ට තේරෙන්නේ නැද්ද? තේරෙන්නේ නැහැ අප්පා. මගෙත් මේ පොඩි උන් නිදාගනිත් හිතාව මොනවද? නම කියලා කතා කරද්දි පොඩි එකා නෑ එතන. හරි ඔන්න දැම්මා ඉවරයි. හරි ඉන්වොයිස් එකේ තියෙන එක දෙපැත්තට කොපි කරගන්න ඉන්වොයිස් කොහොමද දාගන්න කියලා බලන්න. ඉන්වොයිස් එක තමයි බලා ගන්න තියෙන්නේ. අනිත් ටික නම් අවුලන්නේ නැහැ. අපයි වලට යන්න මොනවා මොඩියුල් මදි එහෙම කිව්වොත් එහෙම ටට්ටක් ගාලා මේ මෙතනක් තියෙන මේකේ තියෙනවා කෙලින්ම මෙතනම මේක කඩලා ගත්ත හැකි තවත් තුනකට. එතකොට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි මෙතන 3යි 12යි 13යි 14යි. මේක ඇතුලේ තියෙනවා 2 14යි 1යි 15යි. ඇත්තිනේ? ඇති සර්? ඇති. ඔච්චර බලන්නේ නැහැ සර් යාලා. ප්‍රොසෙස් එක හරියට කරගෙන ගියා නම් හරි. හරි එහෙනම් ඒ ටික තමයි තියෙන්නේ. ඔයාලා මේ නිකන් වෙබ්සයිට් එකක් වගේ හදන්න උත්සාහ කරාට මෙතනින් දාලා කන්ටැක්ට්ස් එහෙම දාලා මේවා දැම්මට
ඒකට මං හිතන්නේ මේකට මේ ලින්ක් වදින්නේ නැහැ මේ security configuration වල දැනට නම් වදිනවා ඔයාලා develop මේව කරද්දී එහෙම හැදුවොත් අපි security හදන වෙලාවට කියන්න මේ මේකේ අලුත් එකක් කරලා දෙන්න error controller සර් එතකොට අපි වෙනම සයිට් එකකුත් ඩෙවලොප් කරන්න ඕනේද සිස්ටම් එකට අමතරව? නෑ සයිට් එකක් ඩිවලොප් කරන්න ඕනේ ඔව්. normal ටිකක් හදන්න එතකොට සයිට් එකක් වගේ හදපුවම එතකොට ඒගොල්ලන්ට තේරෙනවා නිකන් අපි නිකම්ම මේ කියන්නේ ඉතින් ඔයාලා වැඩක් නැහැ නෙමෙයි වැඩක් කරන බව. එතකොට සර් මොන වගේද හැදෙන්න ඕනේ එක? ටිකක් අයිඩියා එකක් දෙන්නකෝ සර්. නිකන් ඒකට තියෙන අයිටම් ටික පෙන්නilla. ඒ කියන්නේ මේවා ටික තියෙනවා කියන්නේ දැන් මෙයාට මෙහෙම එකක් දැන් උදාහරණයක් ඇටියට පොඩ්ඩක් ඉන්න දැන් මේ ඒ කියන්නේ අපේ මේ බිස්නස් එකේ ඩීටේල් දාලා නිකන් පේජ් ඔව් මොකක් හරි අපි ඒ කරන ක්‍රියාවලිය දාලා ඔව්. එතකොට ඒකේ දැන් අපේ බඩුවල ප්‍රයිස් ටික දාලා දැන් මෙච්චරක් මේකක් ඒ කියන්නේ ග්‍රෑම් 100ක් ඔන්ලයින් shopping site එකක් වගේ එකක්ද? ඔව් ඒ කියන්නේ ඕඩර් නෙමෙයි අපි ගාව මෙහෙම ඕඩර් නේ පෙන්නන්න. ඔව් එතකොට සර් ඒක වෙනම හැදෙන්න ඕනේ. ඔව් ඒක වෙනම හැදෙන්න ඕන. ඇවිල්ලා අර නිකන් contact us ඒ වගේ එකක් දාලා එහෙම එකක්ද සර්? ඔව් ඒ වගේ එකක් තමයි. හරි දැන් මෙතන මේ already defining task. ටෙම්ප්ලේට් දානට වඩා ඒකත් බූස්ට්‍රැප් වලින් අපි හදලා ගත්තා නම් ඒසි නේද? ඔව්වනේ එතකොට අපිට ඕන තරක් එඩිට් කරගන්න පුළුවන් අක්කේ දන්නවනේ. දාන්නා. ඒක තමයි මට දැන් අර ටෙම්ප්ලේට් එක පිස්සු නැතිලා තියෙන්නේ. මම නම් දැම්මේ නෑ එකක්වත්. නෑ අර මම දැම්මනේ ඩෑෂ්බෝඩ් එකට මම දැන් ඒක අයින් කරනවා අප්පා ඒක මහා කරදරයක්. නෑ දැන් ඕක දැන් දාපු එකේ එහෙමම තියලා ඔයා ඒක නිකන් වෙනස් කරලා අර හදන එක හරි ඔයා හදන්න තනි. දැන් ආයි අපරාධිනේ. මේ තියෙන කස්ටම් මේකේ එකක් ඉතින් මේකේ මේ අය ආපහු මුකුත් කරන්න දැන් මේකේ මේ කස්ටම් එක ගැන විස්තරයක් තියෙනුනේ. මේක නම් කරේ සම්පූර්ණම මේ ටික ඔක්කොම දාලා ඊට පස්සේ මේක වැඩි කරන්න ඕනේ හයිට් එක වැඩි කරන්න ඕනේ. මෙතන දාලා දෙන්නේ කස්ටම් එකේ වෙබ්සයිට් එක. ඊට පස්සේ මේ ලොගින් එකට ගියාම අපේ ඩෑෂ්බෝඩ් එක පෙන්වනවා සිස්ටම් ලොගින් එකේ. ඊට පස්සේ එතනින් එහාට එතනට ඇතුළු වුණාන් පස්සේ සිස්ටම් එකේ. නියමයි. හරි සර් දැන් තේරුණා. නිකන් මේ එකක් හදලා දානවා මේ කියන්නේ මේ සිංගල් පේජ් එකක් ගහන්න ඕ නිකන් ගොඩක් නෙමෙයි. හරි සර්. වැඩි නෑ ඒකේ තියෙන හෝම් ජෙනරල් ට්‍රාන්සැක්ෂන් රිපෝට් කියලා. ඔව් මම සාමාන්‍ය ඒකේ මගේ එකම කඩා ගන්න නම් ඒ ටිකට තමයි. මේ ඒවත් මේ හයිට් එක 100ක් දැම්ම හරි. ඊට අර මොකද්ද මේ අපි අර කරන්ට් ප්‍රැක්ටිකල් එකෙත් මේ මැෂින් එක දැන් හොඳටම ස්ටක් වෙලා තියෙන්නේ බොහොම අමාරුවෙන් හැදයි යන්නේ. හරි. ඒක ලස්සනයි. ඔව් ඒ මාත් එක හිතුවේ නෑ දැන් මේකේ පාටත් හොඳයි. ඔව් සර් පාට තමයි. එහෙමම ෂේප් වුණා මේ අය මොකටද අපි ආයෙච්චර මහන්සි වෙන්නේ ඉතින් තියෙන එකනේ. මේකටත් ඕන නම් තව දැන් දැකපු වෙලාවේ අපි මේකට දාමු මාජින් টොප් එකක් MRN මාජින් টොප් ඒ කාගේද වෙබ්සයිට් එක? වෙබ්සයිට් එක
කාගේවත් වෙබ්සයිට් එකේ ඉතින් මේ ගවර්න්මන්ට් එකේ කස්ටම් එකේ මේ කවුරුත් හදලා නෙවෙයි. හා මං හිතේ සොයා හදලා කියලා. ඉතින් මේ ශාන්ති මේ වර්ණනා කරපු විදිහට මං හිතුවත් කවුරු හරි හදලා කියලා ඒක මං ඇහුවේ. නෑ නෑ මම මේ සම්පූර්ණ නිකම් මේගොල්ලන්ගේ තියෙන සයිට් එක මේකට IPM එකක් දාලා කරවලා තියෙන්නේ. ඉතින් අවුලක් නෑනේ කොහොම හරි එකක් තියෙනවා. ඔව් ඒක කස්ටම් එකටද කරේ? මගේ නෙවෙයි මේක ඇවිල්ලා කවුද අර ඒකට මට හිතුණා මම නිකන් බලන්න try කරලා ඉතින් මට කස්ටම් එකේ සයිට් එක තිබ්බා මම ඒක දැම්මා ඒක. ඒක නියමයි. ඔය වගේ එකක් හදන්න සාපිත්. ඔව් මේ වගේ පොඩි එකක් හදන්න එතකොට ඒක මේක තියෙනවා. ඕන කෙනෙකුට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට රෙස්පොන්සිව් විදියට හදනකොට මීඩියා කොරි ලියන්න ඕනේද? නෑ නෑ මේක දාන්නක් animate.css මොකද? මොකක්ද ඇහුවේ? ඔයාලා ඇහුවේ මේ animations නේද? නෑ. එහෙනම් රෙස්පොන්සිව් විදිහට හදන්නේ කොහොමද කියලා. ඒක අර columns වලින් හදන්න පුළුවන් නේද? MD අර SM වලින් col MD col SM. ඒ වගේ bootstrap වලින් නිකම්ම හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් media ඔව් custom CSS ලියනවා නම් ඉතින් media කුර ලියන්න ඕන එක එක. මේ bootstrap වලින්ම හදුවාම settle වෙනව නේද? ඔව්. පළක් කරාට හැම වෙන්න නැහැ මං ගාව තියෙනවා අර tool එකක. බලන්න ඒක කොහොමද මේ වෙන්නේ කියලා. ඔව් එහෙනම් බලන්න ඉතින් try කරලා. ඒක අවුලක් නෑ. අපිට මේක මෙතන හැදුවට පස්සේ ඊටහා වැඩක් ගන්න නැහැ. කෙලින්ම කඩේට දානවා නේද? මාත් අර මිනිහට ඔක දුන්න නම් හරි. එහෙම ඒ දෙනවා. එයාලගේ login page එකක්ද සර්? නෑ නෑ මේව නිකන් මේ අපි ගහපුවා. මෙතන එහාට දැන් මේකේ security කියන එක. ඔව් මේ මූණ යනවා කියන්නේ සෑහෙන සන්තෝෂයි ඉතින්. කොහොමද මේ මූණ ගියපුවම ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා. අම්මෝ. දාඩිය දාලා මෙරි. බලා ගන්න වෙනවා. මේකෙත් ඉතින් මේ හෝම් බටන් එක ඔපනවා. අන්න හරි. ඔව් ඒකද තමයි ඉතින් ඒක හැම වෙලේම දාලා තියෙන්නේ. මේ ආසාවට දාලා නැහැ ඉතින්. එතකොට ඕන කෙනෙකුට ටක් ගාලා මේකට ගියා. මෙතනින් මේක දාලා එකක් ආපු ගමන් ඉතින් හෝම් බටන් එක තියෙනවනේ කාටවත් මූව් කියන්න බෑනේ. හෝම් බටන් එකක් බටන් එකන්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලා එතන ගිහිල්ලා ඉවරලා මෙතනින් මේ හැම වෙලේම මේ URL එකට මේ ටුක්කන එකනේ මිනිස්සුන්ට දිරවන්නේ නැත්තේ. මිනිස්සුනේ අපිට දිරවන්නේ. ඒකෙන් තමයි මේ හැමතැනම බටන් තියෙන. ඕන තැනකින් ගිහලා ඕන දෙයක් කරගෙන ඉන්න පුළුවන්. මේව නම් හදලා නැහැ. එතකොට ඉතින් ඒ අදාළ එකක් අරගෙන ආපුවම මේ කස්ටම් එක කරන්නේ සඳරුවන්නේ. දැන් ඒක මතක් වුණේ. මේ සඳරුවන්ගේ තමයි. මට හිතුණා සඳරුවන්ගේ වෙන්නේ නැති කියලා. සඳරුවන්නේ කස්ටම් එකේ. කවුද සඳරුවන් කියන්නේ? අනේ යා අපේ බැච් එකේ ඉන්නේ. එයා මේ රට තියාවේ. ඒ කියන්නේ ගිය අවුරුද්දේ ආවේ. අවා 93 එක්කෙනෙක්. ඒ කියන්නේ අපිත් එක වගේ තමයි 94 ජනවාරි වුණාට. මාතලේද කොහෙද කිව්වා ඒ දවස්වල.